Welcome to EPL channel. SuperDs.com. මේ ගැන මම කරලා තිබ්බා කලින් වීඩියෝස් දෙකක් මේ සම්බන්ධව මම හිතන අවුරුද්දක් විතර ඇති. ඉතින් මේකෙන් ප්‍රයෝජනය ගන්න ශ්‍රී ලාංකිකයෝත් ඉන්නවා පිටරට කට්ටියත් ඉන්නවා. right එතකොට මේකේ කියලා තියෙන විදිහටම start automating your dropshipping business, let us do the hard work. right tools ගැන ගොඩක් මම කතා කරලා තියෙනවා. එතකොට මම කරපු ඒ වලින් මේක තමයි ටිකක් සාර්ථකම tool එකක් විදිහට තියෙන්නේ. ටිකක් risk එක අඩු. right එතකොට මේකෙත් කියලා තියෙන as we all know eBay started aggressively banning and lowering visibility on almost every dropshipping account මේක ඇත්තටම අර මේකේ මම පළවෙනි දාන්නම් මේ පරණ වීඩියෝස් ටිකත් ඒකේ එක සොලියුෂන් එකක් මේ SuperDs එකෙන්ම දුන්නා මේගොල්ලන්ගේ සප්ලයි චේන් එකක් එතකොට ඒකෙන් පුළුවන් ඔය account suspend වෙන එක වළක්ව ගන්න මොකද ඒකේදී account suspension එකේදී මුලින්ම මේගොල්ලෝ කියන්නේ right කවුද වගේ සප්ලයර් if you are doing dropshipping කවුද වගේ supply ඕක නැහන්නේ ඉතින් ඒකට හොඳ solution එකක් මේක ඇතුලේ තියෙනවා ඉතින් ඒ සම්බන්ධව මම අර කලින් වීඩියෝ එකේ විග්‍රහ කරලා තියෙනවා හොඳටම ඉතින් ඒක ලබාගෙන Tamanට අවශ්‍ය නම් මේක කරන්න පුළුවන් කියන්නේ risk free අනිත් එක තමයි දැන් අපි කවුරුත් මේකේ හැම එකක්ම නිකම් බලාපොරොත්තු වෙන්න බෑ මේකේ බුදලක් තියලා ඒකෙන් තමයි මේක ලබා ගන්න වෙන්නේ. ඒතර මේක මම හිතන්නේ version එකක් තියෙනවා 799ට ගන්න පුළුවන්. ඉතින් ඒක අරගෙන ගොඩක් කට්ටිය කරන්නේ right ඒක ගත්තා ඊට පස්සේ cancel කරලා දානවා. ඒකෙදී මම හිතන්නේ දැන් අපි eBay store එකක් ගත්තත් eBay store එකකට අපි ගාණක් ගෙවලා තමයි අපිට අදාළ මේ benefits එක ලැබෙන්නේ. ඉතින් කාලයක් කරගෙන යද්දී තමයි අපිම දන්නවා eBay store එක ඇතුලේ කොච්චර දුරකට අපිට grow වෙන්න පුළුවන්ද කියලා. ඉතින් මේකෙත් එහෙමයි. ඉතින් තියෙන option ටික දැන් හරියාකාර කරන ගොඩක් පිරිසක් ඉන්න ලංකාව ඇතුලේ ඒකෙන් අවශ්‍ය ටික අරගෙන කියන්නේ මුල් ටික විතරක් කරගෙන ට්‍රේල් එක බලලා කට්ටියක් ඉන්නවා. ඉතින් මේකෙදි අපි දැනගන්න ඕන අපි කොච්චර දුරකට යනවද කියලා. ඉතින් මේක අර item research එක ගැන තියෙනවා මම ඊළඟ slide එකෙත් පෙන්නන්නම්. මේක log වෙලා එතකොට බලා ගන්න පුළුවන් කොච්චර දුරකට මේකේ අපිට අවශ්‍ය කරන benefits එකක් ගන්න පුළුවන්. අන්න මේ පැත්තනේ කතා කරන්න ඕන. benefits මොනවද කියලා. මේක ඇතුළේ dashboard එකට ආවට පස්සේ තියෙනවා Chrome extension එකකුත් තියෙනවා. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි තවත් කියන්නේ easy way කරගෙන ගියාමනකොට extension ලබා ගත්තම ඉතින් මේකේ තියෙනවා මේ ගොඩක් listers-ලා ඒ කියන්නේ list එකක් තියෙනවා sellers-ලගේ මේ suppliers-ලගේ ඉතින් මේ suppliers-ලා list එක easily හොයාගන්න පුළුවන් ඉතින් මේ suppliers-ලා ඇත්තටම මේගොල්ලෝ එක වැඩ කරන කට්ටිය කියන්නේ මේගොල්ලෝ දැන් මම කියලා දීලා තියෙන්නේ right ගිහිල්ලා අහන්න ප්‍රශ්න අහලා මේව කරනවා වගේ ඒගොල්ලෝ කාලයක් වැඩ කරන අය. ඉතින් ඒකෙදි අර තියෙන ඒ guarantee එක මේගොල්ලන් through ගන්න පුළුවන්. right එතකොට අර මම කිව්ව එක කලින් කරන tools වලටයි කරලා තියෙන දේවල් මම ඊළඟ තව එකක් කරා. ඉතින් ඒවත් එක්ක බලනකොට මේකෙදි අර eBay dropshipper කෙනෙක් විදිහට build වෙන තැනට ගන්න පුළුවන් දෙයක්. ඒකම ටිකක් අර අනිත් ඒවාට වඩා ටිකක් උස්සලා කතා කරනවා කතා කරන්නේ. ඉතින් ඒකෙදි දෙයක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම මේකිනුත් items හොයාගෙන තියෙනවා. ඊට අමතරව අර මම හොඳම දෙයක් තමයි කිව්වේ කලින් වීඩියෝ එකේ zero list එක. zero check එකක් තියෙනවා. ආයි ගොඩක් තුරට හොඳයි. දැන් ඒක grow වෙලත් ඇති. ඉතින් ඒකෙදි අපිට contribute කරන්න පුළුවන්. ඒක දාන්න පුළුවන්. ඉතින් මම manually මම හිතන්නේ වීඩියෝ 400කට හැපෙත් මම කරලත් තියෙනවා. එතන නැතිවක් තියෙනවා. මේක බලන්න. ඉතින් මේ වගේ option එකක් දෙන එකක්ම කියන්නේ. ඒ කියන්නේ අර බොහොම safely ගොඩනගෙන්න support කරනවා කියන එක තමයි. right? එතකොට අනිත් දේ තමයි auto orders AliExpress එකෙන් දාගන්න පුළුවන්. AliExpress එකේ auto orders ඕන තරම් හොයාගෙන දාගන්න පුළුවන්. ඉතින් ඒක තියෙන option එකක් තියෙනවා. ඉතින් අනිත් එක title build එක තියෙනවා, product find ඔය හැම දෙකෙන්ම වෙන්නේ, හැම එකකින්ම වෙන්නේ ඔයාට අර eBay එක ඇතුලේ දැන් අපි හිතමු අලුතෙන් පටන් ගන්න කෙනෙක් right අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් මේව හොයාගන්නේ කොහොමද? හැබැයි පටන් ගත්ත ගමන් මේ tools ගන්න එක නෙමෙයි මීන් කරන්නේ කාලයක් කරන් යනකොට යට අපහසු නම් එයාට වැඩේ කරගන්න අපහසු නම් මේ වගේ tools දින ඕන තරම් මේ ඊට අමතරව ගොඩාක් තියෙනවා. ඉතින් මේ එකක් මේකෙන් ඉතින් අර Tamanට වැය කරන කාලය අඩු කරගෙන Tamanට අවශ්‍ය කරන දේ automated කරගන්න පුළුවන්. ඒක තමයි ගොඩක් නේ. ඉතින් අර hot products ඒ කියන්නේ අපි හිතමු කාලෙන් කාලට අපි කියන hot products වෙනවා. දැන් මම කියලා තියෙන methods තියෙනවා. ඒවත් එක්කත් ඔක්කොම අරගෙන සාරාංශයක් විදිහට අරගෙන බැලුවොත් මේගොල්ලන්ගෙන් තියෙන hot products. ඒතර අපි කරන්නත් ඕනේ ඒකයි දැන්. ඔයාගෙන ගත තියරි එකක් තියෙනවා. එතකොට වෙන කෙනෙක් කෙනගත තියරි එකක් තියෙනවා. ඔය හැම තියරි එකක්ම ඇතුළට යන්නේ. ඒ තියරි එකක් ඇතුළට ගියාට පස්සේ Tamanට අවශ්‍ය කරන දේක් Tamanටම හොයාගන්න පුළුවන්. එතකොට ඒකෙදි Tamanට මේකේ දැනුමත් වර්ධනය කරගන්න පුළුවන්. හැමදාම දැනුම මතනේ පදනම් වෙන්නේ. ඉතින් ඒ දැනුමත් එක්ක යනකොට ඉතින් මේ වගේ වලින් tools වලින් Taman දැනගන්න ඕන කොච්චර දුරකට Tamanට ඒක grow up කරගන්න පුළුවන්ද කියන එක. නැත්තම් වෙන්නේ Taman අර එහෙම මෙහෙම
මේ අහුල ගන්න එකනේ. ඉතින් දැන් මේකෙදිත් වෙන්නේ එකයි Tamanට අවශ්‍ය කරන දේ. මෙතන තියෙන ඔප්ෂන්ස් වලින් බැලුවොත් right වාට යනවනම් right මගේ වීඩියෝස් වල නැති වීරෝ ඒවා ඇති. ඒව ගිහලා චෙක් කරගන්න පුළුවන්. එතකොට ගිහිල්ලා ඔයාට ප්‍රොඩක්ට් හොයාගන්න පුළුවන්. මේකේ මේ මම ලිස්ට් කරන්න ඕනේ නෙවෙයි බත් ගිහිල්ලා hot products මොනවාද ඒ කාලෙට තියෙන. ඔන්න ඔයගේ දැනුම වර්ධනය කරගන්න මොකද්ද වෙන්නේ කියලා. එතකොට අර කලින් මේකේ කිව්වා වගේ අපි මුදලක් ගෙවිය යුතුයි. ඒ මුදල ගෙවලා තමයි අපිට මේක ලබා ගන්න වෙන්නේ. එතකොට අපි හැමදේම නිකන් ලැබෙනවා කියලා හිතුවොත් නම් අපිට අවශ්‍ය කරන හොඳම දේවල් ටික ලැබෙන එකක් නැහැ. ඉතින් afford කරන්න පුළුවන් කෙනෙක් මේකේ තියෙන pricing එකත් ඇති ගිහිල්ලා මේව කරන්න. අනිත් එක තමයි මේකේ IC එක්කෙනා ලංකාවේ ඉන්න dropshippers එක්ක ගොඩක් වැඩ කරන කෙනෙක්. right එතකොට මගේ මේ personally දන්න කෙනෙක් හිටියා. එයා ඒකේ web development පැත්තටත් එයා ඒගොල්ලෝ එක්ක එකතු වුණ කෙනෙක් ඉන්නවා. ඉතින් ඒ වගේ වෙන opportunities create කරනවා. ඉතින් අපි හැබැයි තව incidents තිබ්බා. ඒගොල්ලන්ගේ වෙනම ඒගොල්ලෝ WhatsApp group එකක් හැදුවා. ඒ group එක ඇතුලේ ලංකාවේ කට්ටිය ගිහලා spam උත් කරා. ඒ කියන්නේ එතන ගිහලා වෙන දේවල් කරලා ඉතින් එතකොට හිතන්න අපේ නමත් නැති වෙනවා. මේක ගන්න නොවන එක වෙනම කාරණයක්. හැබැයි අපි අර රටක් විදියටත් එතන අපි ඇත්තටම අපේ තියෙන අර කතා කරමයි සායම තමයි යන්නේ. ඉතින් පොඩක් වයිස්ලි හිතන්න ඒකේ රිප්‍රසන්ට් කරන්න ඔයාගේ පටුවරමුණු විතරක් නෙමෙයි මුළු රටම තමයි ඔයා රිප්‍රසන්ට් කරන්නේ. ඉතින් අර සහෝදරයට ඒ වගේ ජොබ් ඔපචුනිටි එකක් වගේ දෙයක් ක්‍රියේට් කරගන්න පුළුවන් වුණා නම් මේක ඇතුලේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ මාකට් එකක් විදියට අඳුර ගන්නවා ලංකාව. ඒගොල්ලෝ ඩෙවලොප් කරනවා නම් දෙයක් අපිට ඒකට උදව් වෙන්න පුළුවන් නම් ඔයාට ප්‍රොෆෙෂනල් කැරියර් එකක් වුණත් ගෙනියන්න පුළුවන්. මම මේ ටූල් එකට අමතර දෙයක් කියමු. මොකද ඒ වගේ දෙයක් ඇත්තටම වෙලා තිබෙන නිසා. ඉතින් හිතන්න ඒ පුද්ගල මේක අයිති කෙනා ගොඩක් කැමති ඒක වැඩ කරන්න. හැබැයි අර අපි දැනගන්න ඕන අපේ ඇටිටියුඩ් කොහොමද කියලා. අන්න ඒකත් එක්ක ඉදිරියට යනවා නම් අපිට ගොඩක් දේවල් මේ වගේ ටූල්ස් වලින් මේ ටූල් එකෙන් ඇත්තටම කරගන්න පුළුවන් වෙයි. මොකද ඒකෙන් ලංකාව ඇතුලේ ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි. මෙතන එක්සැම්පල් එකකට තියෙන්නේ ටයිටල් එකක් වුණා බිල් කරගන්න ගොඩක් දේවල් තියෙනවා. හරියටම කැරක්ටර්ස් උවත් පෙන්නලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න රිෆර් කරන්න ප්‍රශ්න තියෙනවා නම් ඒගොල්ලන් අහන්න කෙලින්ම ඩිරෙක්ට් කතා කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට එයා තමයි එන්ගේජ් වෙන්නේ ප්‍රශ්න වලට. අයිති එක්කෙනා. ඉතින් ඒකේ නිර්මාතෘ. ඉතින් ඒ ගොඩක් ලොකු දෙයක්. මොකද සමීපව ඒක කරන්න පුළුවන් නිසා. ඉතින් පෑ ගණන් මාත් එක්ක කතා කරලා ලංකාවේ වෙලා තිබ්බ ඉන්සිඩන්ට් එක කලින් උත් කිව්වා. ඉතින් ඒව අහනකොටත් ඇත්තටම ටිකක් දුකයි. ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා. හොඳ ඔපචුනිටි එක ලංකාවට ක්‍රියේට් වෙනවා නම් ඒකට අනිවාර්යෙන්ම උදව් කරන්න. වායක මිලදී ගන්න හැකියාවක් නැත්නම් මිලදී ගන්න අවශ්‍ය නැත්නම් එතනින් එහාට ඒක අතල්ලා දාන්න. තව ඉදිරියට ඩෙවලොප් වෙන කට්ටියට තව තෝතන්නක් විදියට ඒක කරගන්න හැකියාව තියෙන නිසා. රයිට් මේකත් එක්ක ඉදිරියට යන්න පුළුවන් දෙයක්. නැත්නම් හිතන මනාවට හැමදේම ප්‍රොමෝට් කරන්න නැහැ. මේකත් එක්ක යන්න පුළුවන් මේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් ඒකත් එක්ක බලලා තමන්ට ගොඩනගන්න පුළුවන්ද කියන එක බලන්න. පුළුවන් වුණොත් මම ලයිව් එකත් එක්ක මේ ලයිව් හර රෙකෝඩින් සෙෂන් එක අවශ්‍ය කරන ප්‍රශ්න ටිකක් තිබ්බොත් ඉදිරියට ඩෙවලොප් වෙනකොට මම ඒකත් කරන්න channel එක through. ඒකට තව දේවල් ටිකක් ලබා ගන්න හැකියාවක් තියෙන නිසා. right එහෙනම් SuperDs use කරන්න අපිට කැමති නම් පල්ලා information තියෙනවා. තමන්ගේ මාර්ගය මොන pool එක කරන මොන දේ තිබ්බත් තමන් ගොඩනගෙන විදිහට තමන් low pouch කරලා වැඩ කරා. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. This channel එක hub එක subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධි ඉදිරියට අපිට join වෙන්න. All the very best. Bring more to Sri Lanka. Happy selling.